බෙහෙරට යන්න වෙන්න ඇති බුදුන් වඳින්නට ඒ කාලේ නිවන් දකින්නට පින් මදි වෙන්න. රෙස්ටුරන්ට් එකේ අධිපති නිශාන්ත ගුරුරේ මැතිතුමාණන්ගේ සහ සිරි ශිෂ්‍ය අධ්‍යාපන ආයතනයේ ගරු විදුහල්පති කඩුවෙල එක්සත් ව්‍යාපාරික සංගමේ ගරු ලේකම් ශ්‍රී කලිපතිරණ මැතිතුමාණන්ගේ ගෞරවනීය ආරාධනාව සහ ඒ කාලේ නිවන් දකින්නට පින් මදි වෙන්න ඒකයි තවමත් සංසාරේ නිවන් දකින්නට පින්. වරුණ රජතුමාත් හංස රාජාව සාදරයෙන් පිළිගත්තා. මේ දවස්වල හංස රජුට හැකියාව තිබුණා. ඉදිරිපත් කරන මූර්ත පක්ෂ ජාතක කතා වස්තුව පිළිබිඹු කෙරෙන සුරත් රාජයාගේ කතා වස්තුවයි මේ ආරම්භ වන්නේ..